ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ අලුත් සියලු දෙනාම essay jobs ideas වීඩියෝ නාලිකාවට. ඔන්න මම අදත් සොයන් රැකියාවක් නම් අරගෙන ආවා. මේ සොයන් රැකියාව ටිකක් වැඩිපුර කාන්තාවන්ට කරන්න පුළුවන් එකක් වුණත් හැබැයි පිරිමින්ට උනත් කිසිම ගැටලුවක් නැතුව මේවා අලෙවි කරගන්න පුළුවන්. ඊට කලින් කියන්න ඕනේ ඔයා අදම මගේ වීඩියෝ channel එකත් එක්ක එකතු වුණ කෙනෙක් නම් අනිවාර්යෙන්ම වීඩියෝ channel එක subscribe කරන්න. bell icon එක click කරලා all කියලා දාලා තියාගත්තොත් ඔයාට සොයන් රැකියා සම්බන්ධ වීඩියෝ රාශියක් නරඹන්න පුළුවන් වගේම ඔයාට පුළුවන් ඒ ආයතන හඳුනා ගන්න ආයතනවල දුරකථන අංක සහ ලිපින මම ලබා දෙනවා. ඒවා 100% නිවැරදිව ඔයාලා මෙතෙක් කරපු වීඩියෝ බැලුවා නම් එහෙම තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා channel එක subscribe කරලා තියන්න. එතකොට ඔයාට පහසුවෙන් වීඩියෝ නරඹන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට කියන්න යන්නේ අද පාපිසි විකුණන ආකාරය සහ ඒවා තොග වශයෙන් මිලදී ගන්න පුළුවන් ස්ථාන. ඔයාලා දන්නවා අද අපේ ලංකාවේ කාන්තා පිරිමි ભેදයකින් තොරම ඕනෑම කෙනෙකුට මේ පාපිස්සයේ මහ ගන්න ඉතාමත් පහසුවෙන් පුළුවන්. එහෙම නැත්නම් කෙනෙක් ලවා මස්සවන්නත් පුළුවන්. එහෙම කරලා වුණත් අපට හොඳ ආදායමක් උපයා ගන්න පුළුවන්. මම ඔයාලට මේවා ලබා ගන්න පුළුවන් දුරකථන අංක දෙකක් ලබා දෙනවා. මේ දුරකථන අංක 100%ක්ම නිවැරදි දුරකථන අංක. ඒවට කතා කරලා ඔයාට පුළුවන් අවශ්‍ය ප්‍රමාණයක් තොග ලබා ගන්න. ඊට පස්සේ ඔයාට මේ ව්‍යාපාරයෙන් නිරත වෙන්න කිසිම ගැටලුවක් නැහැ. ඇත්තටම අද පාපිසි කියලා කියන්නේ ඔයාලා දැකලා ඇති සමහර අය පාර අයිනේ තියාගෙන විකුණනවා. තවත් සමහර අය කඩ දාලා ඒ වගේ පාපිසි විතරක් විකුණන තැන් තියෙනවා. අපි ඔය දුර ප්‍රදේශවලට යද්දී හැම තැනකම වගේ දකින්න හම්බ වෙනවා. පාර දිගට ඉතාමත් අලංකාරවත් ලෙස ඒවා ප්‍රදර්ශනය කරලා තියෙනවා අලවිය සඳහා. ඉතින් ඔයාටත් පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. පාර අයිනේ තියාගෙන විකුණන්න ඕනේ කියලා දෙයක් නැහැ. ඔයාට වියන්න එහෙම නැත්නම් මේ පාපිසි වර්ග දෙකක් තියෙනවා. එකක් පාපිසි මහන එක මැෂිමෙන්. තව එකක් තියෙනවා ප්‍රේම් එක හදලා අතින් වියන්නත් පුළුවන්. මම හිතන්නේ ඔයාලා මේවා ගැන දැනුවත් ඇති. එහෙම නැත්නම් ඒක ඉතාමත් පහසුයි. කිසිම කරදරයක් නැහැ. සල්ලි දීලා පුහුණු වෙන්න එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඔයාට කිසිම දෙයක් තේරෙන්නේ නැත්නම් YouTube එකේ චුට්ටක් සර්ච් කරලා බැලුවොත් එහෙම පාපිසි වියන ආකාරය කියලා ඇත්තටම ඕන තරම් බලා ගන්න වීඩියෝ තියෙනවා. ප්‍රේම් එක සකස් කරගන්න එක බඩු මඩුවකට කිව්වොත් ඇත්තටම හදාගන්න කිසිම අවුලක් නැහැ. ඒක හදලා දෙයි. එතකොට ඒකේට පටි දාලා වියන්නයි තියෙන්නේ. එතකොට පටි වලින් වියන පාපිසි සහ මැෂිමෙන් මහාන පාපිසි කියන වර්ග දෙක තමයි තියෙන්නේ. මේ දෙවර්ගෙටම හොඳ ඉල්ලුමක් තියනවාද? ඔයාලා දැකලා ඇති විවිධ හැඩේ පාපිසි දිගට මහපු එක තියෙනවා. වාහන වලට දාන්න පාපිසි වෙනමම මහනවා. ඒ හැම එකකටම හොඳ ඉල්ලුමක් තියෙනවා. ඒ නිසායි මම ඔයාලට හිතුවේ මේ වගේ සොයන් රැකියාවක් පිළිබඳ අදහසක් දෙන්න. ඉතින් ඔයාට රෙදි තොග ලබා ගන්න පුළුවන් මේ කියන දුරකථන අංකය. එක දුරකථන අංකයක් තියෙනවා. ඒ දුරකථන අංකය සහිත කට්ටිය රෙදි කිලෝ එකක් දෙන්නේ ඔයාලට රුපියල් 40කට. එතකොට තවත් අය කට්ටියක් ඉන්නවා එයාලගේ රෙදි අර මුලින් කියපු රෙදි වලට වඩා හොඳයි. ප්‍රමිතියෙන් හොඳ අය ඒවා රෙදි කිලෝ එකක් 60ට ඔයාලට ලැබෙන්නේ. ඉතින් මම මුලින් කියන්නම් කිලෝ එකක් රුපියල් 40ට ලබා ගන්න පුළුවන් දුරකථන අංකය ලියා ගන්න 077 87යි 78යි 510. මෙන්න මේ දුරකථන අංකයට ඇමතුමක් ලබා දුන්නොත් ඔයාලට මේ පාපිසි මහන රෙදි කිලෝ එකක් රුපියල් 40ට මිලදී ගන්න පුළුවන්. අනිත් එක තමයි මම ඔයාලට කිව්වේ හොඳ වර්ගයේ රෙදි. ඒවා කිලෝ එකක් 60ට එයාලා දෙන්නේ. ඒ දුරකථන අංකය තමයි 077යි 40යි 64යි
745. ඉතින් ඔය විදිහට ඔය දුරකථන අංක දෙකට කතා කරලා බලන්න. පටල ගන්න එපා. මුල් දුරකථන අංකයේ කිලෝ එකක් 40ටත් දෙවෙනිවට දුන්න දුරකථන අංකයේ රෙදි කිලෝ එකක් රුපියල් 60ටත් ලබා ගන්න පුළුවන්. ලබාගෙන ඔයාට මේ පාපිසි ව්‍යාපාරය ආරම්භ කරන්න පුළුවන්. තොග වශයෙන් මහල ඕනනම් වෙළඳසැල් වලට දාන්න පුළුවන්. නැත්නම් පෞද්ගලිකව ඔයාම මහල ඔයාටම අලෙවි කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් කවුරු හරි කෙනෙක් දාලා මස්සවලා නැත්නම් වියලා ඔයාට තොග වශයෙන් අලෙවි කරන්න පටන් ගන්නත් පුළුවන්. මේ පොඩ්ඩක් සොයන් රැකියාවක් කිව්වට අපි නිකාම්ම නිවසටම වෙලා ඉඳගෙන කරද්දී අපිට ලොකු ආදායමක් උපය ගන්න බෑ. අපි චුට්ටක් මහන්සි වෙන්න ඕනේ. වටපිටාවට ගිහිල්ලා වෙළඳසැල් එක කතා කරලා අපිට වෙළඳපොළ හොයා ගන්න වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් හොඳ ආදායමක් ලබා ගන්න. ඒ යාළුවනේ මම ඔයාලට කිව්වේ අපේ මේ ලංකාව ඇතුළත තියෙන සොයන් රැකියාව පිළිබඳව තව එකක් තියෙනවා. නිවසටම වෙලා ඉඳගෙන ඔයාගේ අතේ තියෙන දුරකථන උපයෝගී කරගෙන අපිට eBay එක හරහා ඕනෑ තරම් මුදල් උපය ගන්න පුළුවන්. මම වීඩියෝ ඔයාලට කරලා තියෙනවා මීට කලින්. කොට්ටම්බකොළ, කොස්කොළ, කරපිංචකොළ, නිල් කටරොඩු, ඒ වගේම කඩෙන් මිලදී ගන්න සමහන්, ලෙමන් පප්, එතකොට සම පෝෂ පැකට්, මේ වගේ ගොඩාක් දේවල් වලට හොඳ ඉල්ලුමක් තියෙනවා. අපිට පුළුවන් නම් eBay account එකක් හදලා සති දෙකකට විතර පස්සේ මේ මං කියපු දේවල් ලිස්ට් කරන්න eBay වෙබ්සයිට් එකේ ලිස්ට් කරලා තිබ්බහම ඔයාලට ඇනවුම් වෙනවා. ඒ ඇනවුම් ආවහම ඔයාලට තියෙන්නේ ඒ ලබා දෙන ලිපිණයට ඔයාලගේ ඇනවුම යවන්න. ඒක යවන්න පුළුවන් තැපැල් කාර්යාල හරහා. ඒ යවුවට පස්සේ ඔයාට eBay වෙබ්සයිට් එකෙන් ඔයාගේ account එකට මුදල් එවනවා. ඉතින් මේවා ඩොලර් වලින් තමයි මේ ගනුදෙනු සිද්ධ වෙන්නේ. ඇත්තටම දැන් ඩොලර් එක රුපියල් 200යි කියලා කියන්නේ අපිට හොඳ මුදලක් උපයා ගන්න පුළුවන්. මේ සම්බන්ධවත් මම වීඩියෝ තව ඉදිරියටත් කරන්නම්. මෙතෙක් කරලා තියෙන වීඩියෝ නරඹන්න. ඒ හැමදේම කරන්න ඔයා මේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම ඔයාට මගේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like එකක් දාන්න. තවත් දැනගන්න අවශ්‍ය කරුණු මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඔයාලා දිගටම මගෙත් එක්ක රැඳිලා හිටියොත් ඔයාට මම පුළුවන් උපරිමයෙන් හැම ආයතනයක් සම්බන්ධවම තොරතුරු හොයලා කියනවා. වගේම දුරකථන අංක සම්බන්ධ කරලා දෙනවා. ඔයා ජීවිතේ කවදා හරි දවසක ජය ගත්තොත් ඒක තමයි මම බලාපොරොත්තු වෙන දේ. ඉතින් ඒ සඳහා ඔයාට මම හැමදාමත් වගේ අදත් ආශිර්වාද එකතු කරනවා. ඒ වගේම හැමෝම පරිස්සමින් ඉන්න. මේ දවස්වල රටේ තියෙන පවතින තත්ත්වයක් එක්ක අපි පුළුවන් තරම් පරිස්සම් වෙන එක හොඳයි. එහෙමනම් ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරන ගමන් මම වීඩියෝ එකෙන් නවතින්නම්. හෙට දවසෙත් නැවතත් වීඩියෝ එකකින් නැවත ඔයාලා මුණ ගැහෙන්න එන බලාපොරොත්තු වෙන්නේ.